සුබ දවසක් වේවා හැමෝටම. My Home online shop එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද නම් පුංචි පුංචි අයිටම් ටිකක් තමයි අරන් ආවේ. ඔයාලටත් මේ අයිටම් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම් තියෙනවා. ඉතින් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම අපේ තව අයිටම් ගොඩක් තියෙනවා. ඒ අයිටම් ඔයාලට බලා ගන්න පුළුවන්. පහත නම්බර් එකට WhatsApp message එකක් දාලා. ඉතින් අපි අපේ අයිටම් ගොඩාක් පරිස්සමට ඩෙලිවරි කරනවා. ඉතින් ඔයාලටත් අපෙන් භාණ්ඩ මිලදී ගන්න අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. අපෙන් බඩු ගත්ත ගොඩක් අය ඉන්නවා. ඉතින් ඒ හැමෝටම ගොඩාක් ස්තුතියි. මේ තියෙන්නේ අපෙන් ගොඩක් අය ඉල්ලන ස්පූන් රෙස්ට් එක. මේක සෙරමික් වලින් එන්නේ. ඉතින් ඔයාලට මේක පැන්ට්‍රි එකේ ඒ වගේම ඩයිනින් ටේබල් එකේ වගේ තියාගන්න පුළුවන්. මේකේ මිල වෙන්නේ රුපියල් 1600යි. වයිට් කලර් වලට අමතරව අපි ළඟ රෙඩ් කලර් ස්පූන් රෙස්ට් එකක් තියෙනවා. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 1600යි. මේ තියෙන්නේ සෙරමික් ස්පූන්. මේක ඔයාලට කරි වර්ග ගන්න පාවිච්චි කරන්න පුළුවන්. මේක වයිට් කලර් වලින් තමයි අපි ළඟ තියෙන්නේ. මේකේ මිල වෙන්නේ එකක් රුපියල් 400යි. මේක සෙරමික් ඩිෂ් එකක්. මේක ඔයාලට නට්ස් වර්ග ඒ වගේම සෝස් වර්ග වගේ සර්ව් කරන්න පුළුවන්. ඉතින් මේකේ කම්පාර්ට්මන්ට් තුනක් තියෙනවා. මේකේ මිල වෙන්නේ රුපියල් 1800යි. මේක කම්පාර්ට්මන්ට් පහක් තියෙන සෙරමික් ප්ලේට් එකක්. ඉතින් මේක ඔයාලට කිචන් එකේ ලූණු, සුදු ලූණු, අමු මිරිස්, කරපිංචා වගේ දේවල් කපලා තියාගන්න පුළුවන් උයන වෙලාවට. ඒ වගේම නට්ස් වර්ග නැත්නම් ෆෘට් වර්ග වගේ දේවල් සර්ව් කරන්නත් පුළුවන්. මේකේ මිල වෙන්නේ රුපියල් 1800යි. මේක ඔයිල් බර්නර් එකක්. ඉතින් මේකේ බ්ලූ කලර්, බ්ලැක් කලර් තමයි අපි ළඟ තියෙන්නේ. මේකේ මෙතෙන්ට අපිට පොඩි කැන්ඩල් එකක් පත්තු කරලා තියාගන්න පුළුවන්. මේක සෙරමික් වලින් එන්නේ. මේ තියෙන්නේ ඔයිල් දාන එක. මේක පුංචි කෙටල් එකක් විදියට තමයි එන්නේ. මේකත් සෙරමික්. මේ ඉතින් මේක මේ ඔයිල් බර්නර් එකේ මිල වෙන්නේ රුපියල් 1600යි. ඒ වගේම අපි ළඟ තියෙන බ්ලැක් කලර් එක තමයි මේක. ඉතින් මේකෙත් ඔයාලට කැන්ඩල් එකක් පත්තු කරලා තියාගන්න පුළුවන්. මේකේ මිල වෙන්නේ රුපියල් 1600යි. ඉතින් ඔයාලටත් මේ අයිටම් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම් තියෙනවා. මේක කැන්ඩල් හෝල්ඩර් එකක්. ඉතින් මේකේ කැන්ඩල් එකක් පත්තු කරලා තියාගන්න පුළුවන්. මේක ග්ලාස් වලින් තමයි එන්නේ. මේ වගේ හැන්ඩල් එකක් එනවා. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 1600යි. මෙන්න මේ විදිහට කැන්ඩල් එකක් පත්තු කරලා තිබ්බාම මේ වගේ ලස්සන එළියක් එනවා. ඉතින් ඔයාලට මේක කිචන් එකේ ලස්සනට තියාගන්න පුළුවන්. මේක සෝප් ඩිස්පෙන්සර් එකක්. ඉතින් මේකේ ඔයාලට හෑන්ඩ් වොෂ්, ඩිෂ් වොෂ් දාලා තියාගන්න පුළුවන්. සින්ක් එක ළඟ වගේම බාත්රූම් එකේ. මේකේ මිල වෙන්නේ රුපියල් 1400යි. මේ ඩිසයින් එකෙනුත් ඔයාලට මිලදී ගන්න පුළුවන් අපෙන්. මේක මිල වෙන්නේ රුපියල් 1400යි. මේ තියෙන්නේ තවත් ඩිසයින් එකක්. මේක පින්ක් කලර්. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 1400යි. මේකත් අපි ළඟ තියෙන තවත් ඩිසයින් එකක්. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 1400යි. මේ තියෙන්නේ තවත් ඩිසයින් එකක්. මේකේ මිල වෙන්නේ 1400යි. මේක බ්ලූ කලර්. ඉතින් මේ තියෙන ඩිසයින් වලින් ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන්. පහත නම්බර් එකට WhatsApp message එකක් දාලා ඉතින් ඔයාලට ඕන අයිටම් එක සිලෙක්ට් කරන්න පුළුවන්. මේ තියෙන්නේ තවත් ඩිසයින් එකක්. මේකේ මිල වෙන්නේ රුපියල් 1400. මේ තියෙන්නේ තවත් ඩිසයින් එකක්. මේකේ මිල වෙන්නේ රුපියල් 1400. මේ තියෙන්නේ තවත් ඩිසයින් එකක්. මේකේ මිල වෙන්නේ රුපියල් 1400. මේකත් ඔයාලට අපෙන් රුපියල් 1400ට මිලදී ගන්න පුළුවන්. මේ තියෙන්නේ බාත්රූම් එකේ සබන් කෑල්ල තියන්න පුළුවන් සෝප් ඩිෂ් එකක්. ඉතින් මේකේ වැඩි වතුර ටික සින්ක් එකට වැටෙන විදිහට තමයි හදලා තියෙන්නේ. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 1400යි. දෙකක්. ඉතින් මේක ඔයාලට ඩයිනින් ටේබල් එකේ එහෙම තියාගන්න පුළුවන්. මේක මෙටල් වලින් එන්නේ. මේකේ මිල වෙන්නේ රුපියල් 950යි. මේ තියෙන්නේ කැන්ඩල් බර්නර් එකක්. මේකේ මිල වෙන්නේ රුපියල් 950යි. මේකත් මෙටල් වලින් තමයි එන්නේ. මේක අයිස් කියුබ් මේකර් එකක්. ඉතින් මේකේ ඔයාලට වතුර දාලා අයිස් මුදව ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඉතින් මේකේ ස්පූන් එකක් තියෙනවා. ඒ වගේම මේ බොක්ස් එකට අයිස් මුදවලා මේ ගලවලා දාලා තියාගන්න පුළුවන්. මෙන්න මේකේ අයිස් මිදුනට පස්සේ මේ පැත්තට හරවලා මේකෙන් ප්‍රෙස් කරාම අයිස් කියුබ් ටික ගැලවිලා අර බොක්ස් එකට වැටෙනවා. මේකේ මිල වෙන්නේ රුපියල් 1700යි. ඉතින් ඔයාලටත් මේ අයිටම් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න කැටලොග් එක ඉල්ල ගන්න පුළුවන්. මේක වුඩන් ක්ලොක් එකක්. ඉතින් මේක ඔයාලට බැටරි දාලා වෙලාව සකස් කරගන්න පුළුවන්. මේකේ මිල වෙන්නේ රුපියල් 2700යි. මේක බැම්බු වලින් හදපු ස්පූන් සෙට් එකක්. ඉතින් මේකේ බැම්බු වලින්ම ස්පූන් හෝල්ඩර් එකක් දෙනවා. මෙන්න මේ විදිහට. මෙන්න මේ වගේ ස්පූන් ටිකක් තමයි මේකට එන්නේ. මේකේ මිල වෙන්නේ රුපියල් 2300යි. ඉතින් ඔයාලටත් අපෙන් බඩු ගන්න අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාලා කැටලොග් එක ඉල්ල ගන්න පුළුවන්. මේ වගේ ස්පූන් අටයි හෝල්ඩර් එකයි එනවා. මේ තියෙන්නේ සෙරමික් ඩෙසර්ට් කප්. ඉතින් මේකේ ඩෙසර්ට් කප් හයක් එනවා. ඒ වගේම මේක සෙරමික් වලින් එන්නේ. ඒ වගේම ස්පූන් හයකුත් එනවා මේකට. ඉතින් මේ සේරමේ මිල වෙන්නේ රුපියල් 2300යි. මේ තියෙන්නේ සෙරමික් වලින් එන ස්පූන් එක. මේකත් අපේ ස්ටොක් එකට ආව ඩෙසර්ට් කප් සෙට් එකක්. ඉතින් මේකෙත් ඩෙසර්ට් කප් හයක් එනවා. ඒ වගේම ස්පූන් හයක් එනවා. මේ සේරම සෙරමික්. ඉතින් මේකේ මේ සෙට් එකේම මිල වෙන්නේ රුපියල් 2300යි. මේක බේකින් ඩිෂ් එකක්. මේක සෙරමික් වලින් එන්නේ. ඉතින් මේකේ දිග සෙන්ටිමීටර් 14යි පළල සෙන්ටිමීටර් 14යි උස සෙන්ටිමීටර් 4ක් වෙනවා. මේකේ මිල වෙන්නේ රුපියල් 2250යි. මේ තියෙන්නේ ඒකේ තවත් ඩිසයින් එකක්. ඉතින් ඔයාලටත් මේ අයිටම් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම් තියෙනවා. ඉතින් මේ තියෙන මීඩියම් සයිස් බේකින් ඩිෂ් එකක්. මේක 3350යි. ඉතින් ඔයාලා හැමෝටම සුබම දවසක් ප්‍රාර්ථනා කරමින් අදට ගිහින් එන්නම්..